තුරු කාලයකට මෙලෝ පස්වාන් දහසකට වරන් ගන්න. ශ්‍රීමත් ගම්බාර සිද්ධ සූනියන් දිව්‍ය රාජෝත්තමයන්න් වහන්සේ මේ ශ්‍රී ලංකාද්වීපේ අතුරු සිදුරු නොමැතිව ගම් කොරටු බාරව සියලු නරසතුන්ගේ පූජාවන්ට දිවැස්සලා සියලු සත්වයන්ට ශාන්තිය දානය සලස්වන ශ්‍රීමත් සිද්ධ සූනියන් දිව්‍ය රාජෝත්තමයන්න් වහන්සේට දොහොත් මුදුනේ තබාගෙන වැඳගෙන කියා සිටින කන්න ලව්ව නම් irdimat මහා බල ඇති සිද්ධ උඩ්ඩි සූනියම් දිව්‍ය රාජෝත්තමයන්න් වහන්සේ නීල වර්ණ දෙකින් හා නීල වර්ණ තුරක වාහනාරූඪව ත්‍රිශූලයක් ගිනි කබලන් වඩික කඩුවක්ද එක් අතක දරා අති භයංකාර රාක්ෂ අවතාරයක්ම වාගෙන ලේ පොළඟේ කටින්ගෙන සිරස ගෙල අත් උදරය වටානා සර්වාභරණයෙන් ඔප් නැගී යකුම් පිරිවරාගෙන ගමන් කරන සිද්ධ බලකාර ගම්බාර මුළු හූනියන් දිව්‍ය රාජෝත්තමයන්න් වහන්සේ මේ අසරණ මාගේ කන්න ලව්වට දෙත්තේ දිවැස්සලා බලා වදාරා නොදැන කළ වරදක් ඇත්නම් කමාවේ මාගේ අදහස් ඉෂ්ට සිද්ධ කරවාදී වැඩ වදාරන සේක්වා තුරංග වාහන පිට සරණා නිතර රට තොට නරං දුක්දුරු කොට උදා කළ මැන සැපත සහතුට වඩිග දේසේ වඩිග රජුට ජාතව පුත් කුමරු ලෙසට පිවිසුනි කාල සත්මයසට රජුනි හිරං දේවනයට වනගැවසරි සරා සොඳින පුරසපුන්ගෙන රිසියන පෙන්නු බලෙන් අනුහසින කපගනු මැන මෙමල් යහන මැණික් පාල නම්බිසවට වසවත් මරු කළ විනයට එරෙහිව බල පෙන්වා සිට ඔබ වැදෙද මිනර ලොවට රුදු වාස වතු කළ වින බිඳ දසටරියම් පොළෙන්ගේ කුදින්ද පාමින් පෙළන් හර උදතෙද සීකරේ නෙමි බැතින් මැද යක්බූසෙන් මැඩලන්නේ නරයෙන් හට සිත දෙන්නේ මේ ආදිනී අසමින්නේ මේ මල් යහන කැපගන්නේ බෝර සපුන් පළඳින්නේ වමතින් ගිනි කඳගන්නේ නිල් පැහැයෙන් බබලන්නේ මල් යහනට වඩිමින්නේ තෙදැති මහා බල කාදිර සුරිඳුගේ අංගසෙන් පති තනතුරේ රාදන සුරිඳුනි කියන දුක් ගැන විල්ල බැතින් ඔබ කෙරේ මිතුරු විලසින කරන අනවින නිතර සතුරං සංහරේ බලාදිවසිංහ පිහිටවනු මැන හිමා කර දුක කරදරේ වැඩම කොටදී වාව මුදෙසා අලුත් නුවරට නිරතුරු සියල් සිරිලක පුරාවට සැරේ සරණ දෙවිඳුනි ගරුසරෝ කුසල් බලයෙන් මහා වසවතු නැවුවන වින දුරු කෙරෝ වැඩම කළ මැන දයාවෙන් මට මෙමල් යහනට වියකරෝ වඩිග රජු මට දාව ජනිතව පිරුණු කල සන
වසසොඳින් ඉරන්දන නම් වනේ වැදිලා නෙක විකුම්ප අනුහසින් ගෝරංගෙසපුන් ගෙලෙන් අල්ලා කලයි දමනය රිසිලෙසින් වඩිති දෙවිඳුන් සෝනියම්මේ මල්යාන කැප ගනුරෙසින් මැණික් පාලය නැමැති බිසවුන් ලෙඩ කලෙන් මස වතුන් එදා කරපු මනවින දුරින් දුරු කොට බිසව සුවපන් කලං එදා පරදවා වස වතු පවාසෙන කරන සුරිඳුනි නෙත් විදා මෙමල් යහනට වඩින් මැනදැඟ දුකට පත් මට සිත සදා